රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශය වෙනුවෙන් මම කතා කරනවා අනිවාර්යයෙන්ම. කරුණා කළා ප්‍රශ්නයක් කරගන්න එපා. ප්‍රශ්නයක් කරගන්න එපා අපිත් එක්ක. හරිද? අපිත් එක්ක ප්‍රශ්නයක් කරගන්න එපා. කරුණා කළා මේ පැත්තට යන්න. කරුණා කළා. නෑ නෑ නෑ. ඒක තමයි මේව කතා කරන්නේ. හරිද? යන්න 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 යන්න. කරුණා කළා ඔයගොල්ලෝ යන්න ඔයගොල්ලෝ ලීඩර්ෂිප් එක අරගෙන නැත්නම් අපි තල්ලු කරමු. යන්න. හරි. What is your problem? Come here. Come here. Move. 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 Move.